සුබ දවසක් යාළුවෝ හැමෝටම. අද වෙනස් විදිහේ වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. මේක මට සෙට් මේ හම්බෙන් වගේ නුවර KCC එක පැත්තේ නත්තල් දවසේ රවුමක් දානකොට තමයි දැක්කේ. මේක මොඩල් ට්‍රේන් එක්සිබිෂන් එකක්. ඇත්තටම මාර ක්‍රියේටිව් වැඩක්. මම මේ වගේ එක්සිබිෂන් එකක් ලයිව් දැකලා තිබෙන්නේ නැහැ. මෙතන ක්‍රියේටර්ස්ලා කීප දෙනෙක් එයාලගේ දුම්රියාකෘති ඉදිරිපත් කරලා තිබුණා. ඒ ඔක්කොම වගේ මාරම ලස්සනයි. ඒ වගේ මේවා හදන්න එයාලා හුඟක් මහන්සි වෙලා තියෙනවා. මෙතන ඔයාලට බලන්න පුළුවන් ලස්සන දුම්රිය මාර්ග ආකෘති වගේම පැරණි හා නවීන දෙස් විදෙස් ධාවනය වන දුම්රියන් වල ආකෘති රැසක් දැක ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා මේ විෂය පිළිබඳ ඉන්ටරෙස්ට් කෙනෙක් නම් ඔයාට දන්න නැති දේවල් එයාලගෙන් අහලා දැනගන්න ඕන තරම් ඉඩකඩක් එතන තිබුණා. M8 M4 එන්ජින් එකට සමානයි. ඒවට සමානයි. මේකේ දැන් අර එයා බොඩි කිට් ගහන්නේ ලංකාවේ මොඩල් එකට ගහන්නේ මේක නම් මේකේ බොඩි කිට් එක අරගෙන තමයි. මේකේ යට මෝටරේ කියලා උඩ බොඩි කිට් එක කලර් කරනවා. M5 M6 M7 එකට මේක කලර් එක print කරනවා. මේකේ net එක විදිහට ගලවන්න තමයි තියෙන්නේ. ගලවන්න මේක print කරනවා. මේ වගේ මොඩල් එකක් තමයි print කරලා තියෙන්නේ. මේ පාටේ කලර් print කරලා තියෙන්නේ. ඒක තමයි කියන්නේ ගන්න. Some bus are there. Yeah. That black road, right? Do you know this house? That train is going like this. මේ වීඩියෝ එකෙන් බලනවට වඩා බලන්න දෙයක් ලබා ගන්න දැනුමක් එක්සිබිෂන් එකේ තිබුණා. මේ වගේ එක්සිබිෂන් එකක් දැක්කොත් අනිවාර්යයෙන්ම බලන්න යන්න. සුන්දර අත්දැකීමක් වෙයි.
මේ වගේ වැඩසටහන් ඉදිරියටත් සෑම නගරයකම වගේ පවත්වන්න එයාලට ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න, හැමදාමත් අලුත් ලස්සන දෙයක් බලන්න channel එක subscribe කරලා තියාගන්න.